යාපනය මීසාලේ වේදිය ප්‍රදේශයේ නිවසක භාණ්ඩ සොරා ගැනීමට පැමිණි පිරිසක් අදාළියම පහර දී ගෙහිමියාව ඝාතනය කර ඇති බව පොලිසිය පවසයි. මියගොස් ඇත්තේ 80 වැනි පුද්ගලයෙකි. ඝාතනය සිදුවන අවස්ථාවේ මියගේ අදාළ පුද්ගලයා සහ ඔහුගේ බිරිඳ පමණක් නිවසේ සිට ඇති බව පොලිසිය සඳහන් කරයි. මියගේ පුද්ගලයාගේ මරණය සම්බන්ධයෙන් මහේස්ත්‍රාත් මරණ පරීක්ෂණයෙන් අනතුරුව මලසිරුර පච්චාත් මරණ පරීක්ෂණය වෙනුවෙන් යාපනයේ රෝහලට යොමු කිරීමට නියමිත බවද පොලිසිය පැවසුවා. සිද්ධිය සම්බන්ධයෙන් චාවකච්චේරි පොලිසිය වැඩිදුර පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා.